මේ කනට ගන්න නිකන් පිස්සෝ ටික වගේ ලියා ගන්න එපා. මම ලියනවා තේරුණාද? ඔව්. හරි. යනවා. මං අහනවා. මොනවා හරි ඇහුවම ඈ අර මොකද්ද අර ඇහුවේ කියන තැනට එන්න එපා. මේ කන ඇතුළට වචන ටික හොඳට අල්ල ගන්න. නනි මොනවද? නනිを食べますか? මොනවද කන්නේ?何時に起きますか? Sinhala. නංජි නංජි දැන් මොකද්ද මේ අහන්නේ මොනව ගැනද? වෙලාවක් ගැන. එහෙනම්何時に起きますか? කීයටද නැගිටින්නේ?何時に食べますか? කීයටද කන්නේ? දැන් වලට යනවනේ. ආ ජා何時に食べますか? මට කියන්න එකට කනවා. 1時に食べます。දැන් 1時食べますකිව්වොත් හරි ප්‍රශ්නයක් වෙන එක කනවා. බෑ. හරි. ඒක තමයි මගේ පමණක් ලෙඩ වැරදි. ඒ වරදින එක.